අද ආව මැක්ඩොනල්ඩ් එකට පොඩි ඔෆර් එකක් තියෙනවා. මේ කලින් කීයද කියලා දන්නේ නෑ. අද 2.90කට තියෙනවා මේ. ඔෆර් එකක් තියෙනවා, අපි ඉතින් try කරලා බලන්න යන්නේ. සියෝ. හරි, මොකක්ද ස්පයිසි ඩෝනා මේ චිකන් නගට් තමයි ඉතින් 9ක් තියෙනවා ස්පයිසි දාමු. ආ මේක 6.71. මේක දැම්මා. ඕකේ thank you. හරි, ඕඩර් එක දැම්මා. සල්සා එකක් තියෙනවා, මේක බාබකියු සෝස් එකක් තියෙනවා. මේක මොකද්ද? සල්සා නෑ, පිකාන්ට්. අබද? බලමු සෝස් එක පෙන්වන්නම්. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ සෝස් එක, මේ සෝස් එකේ තියෙන මේක බාබකියු. බලමු 9ක් තියෙනවා කියලා ගහලා තියෙනවා චිකන් නගට්ස්. හොට් එක ස්පයිසි මේ තියෙන. ඉෂාන් නෑ ඒක නම් කනවා නේ කොහොමද? නියමද? සුපිරි නියමයි. සුපිරි නේ. මෙන්න තියෙනවා. කාලා බලමු. ඒක නම් බලමු මේක කාලා. පට්ට නේ. සුපිරියා. පට්ට. රිවිව් එක. අර ආච්චි නා වෙනවා. කට්ටිය බලන මොකද කරන්නේ කියලා. සන්ග්ලාස් එකෙන් වීඩියෝ කරන්නේ. දැන් මොකද කරන්නේ? මොකද කරන්නේ තියෙන්නේ? එයා ජය වේවා.